ඇය ළඟට ළඟා වෙන ඒ සුන්දර සීනය දකිනවා. දේවිය තවමත් මේ සිහිනයේ ඉඳින්නේ හොඳේ. ඇය මේ දකිනා සිහිනය මහා ආශ්චර්යමත් සිදුවීමක්. දෙවිවරු සාධුකාර දෙනවලු. අනේ දෙයියනේ, මේ පුංචි බැත්පටුව ටිකෙන් ටික Taman ළඟටම ළඟා වෙලා අම්මේ මං ඔයාව හොයාගත්ත කියද්දි ටිකෙන් ටික පුංචි ඇත්පැටවා උඩ ආශ්‍රම යනවා හොඳේ. මේ හිටපු ඇත්පැටවා උඩට යනවා. මේ ඉහළට යනකොට ඔබ පිළිගන්නවද? දැන් ටිකෙන් ටික මණ්ඩපේ ටිකෙන් ටික පහළට යද්දි පුංචි ඇත්පැටවා තමන්ගේ අම්මා ළඟට පැමිණෙන්නේ. මේ සුදු ඇත්පැටවා දන්නවා මගේ අම්මා මහාමායා දේවිය යුතුමයි. ඇය මේ ලෝකේ උතුම්ම කාන්තාව බව ඇය තෝරාගෙන අවසానයි. හැබැයි අම්මේ මා ඉපදුනාට පස්සේ ඔබ දින 7කින් මෙලොවින් සමුග වෙනවා. ඒ සිදුවීම දෙවිවරු සාධුකාර දෙමින් බලද්දී පුංචි ඇත්පැටවා ටිකෙන් ටික අම්මා ළඟට ළඟා වෙන්නේ. අම්මේ මං ඔයාව හොයාගෙන ආවා කියමින් සත්‍ය හඬබඩ චුට්ටක් දැන් අඩු කරන්න. හිතේ තියාගන්න මං කියන දේ හොඳට අහගෙන මේ නිර්මාණයත් සමග බැඳෙන්න. ටිකෙන් ටික මේ ඇත්පැටවා වට තුනක් කැරකෙනවලු. එක වටයකින් සීමා කරන වට තුනක් යනවා හොඳේ. ටිකෙන් ටික අතන හිටපු ඇත්පැටවා දැන් දිව්‍ය ලෝකෙ ඉඳලා අම්මා ළඟටම ඇවිල්ලා දැන් මනුස්ස ආත්මයක් පතාගෙන මේ ඇත්පැටවා අම්මේ මං ඔන්න ඔයා ළඟට එනවා අම්මේ, ඔබේ කුස විවෘත කරන්න මගේ අම්මේ, ඔයයි මගේ අම්මා. දැන් ඇගේ දකුණු ඇලෙන් කුසට ඇතුල් වන මේ ඇත්පැටවා දැන් දේවිය මවක් වී අවසానයි. ඇය දරුවා බිහි කර දින 7කින් මෙලොවින් සමුගත්තා. නේද කණ්ඩුග? ඔයා හොඳට දන්නවා මලක් පරවීමේ තේරුම අපේ ජීවිතය මෙලෙසින් මෙලොවින් සමු ගැනීමයි. ඒ.